load light පටියක් අරගෙන අපි ස්පීකර් ලයින් එකකට සම්බන්ධ කරගත්තොත් අනිවාර්යයෙන් මේ ලයිට් එක වැඩ කරනවා. හැබැයි අපි අහන සවුන්ඩ් එකේ ක්වොලිටි අඩු වෙන්න ඉඩ තියෙනවා. ඒ වගේම තමයි හම් එකක් එන්නත් ඉඩ තියෙනවා. ඒකට විසඳුමක් විදියට අපි බලමු මේ 12 load LED පටියක් කිසිම හම් එකක් නැතුව සවුන්ඩ් ක්වොලිටි අඩු කරගන්න නැතුව මියුසික් එකට වැඩ කරන්න හදාගන්නේ කොහොමද කියලා. ඉතින් අපේ වැඩේට මුලින්ම ඕන වෙනවා D313 ට්‍රාන්සිස්ටර් එකක්. ඊට පස්සේ මේ වගේ 12 load LED light පටියක් අරගෙන light පටියේ ඍණ පින් එක ට්‍රාන්සිස්ටරේ කලෙක්ටර් පින් එකට මම මේ විදියට පාස ගන්නවා. මේ වගේ වයර් කෑලි දෙකක් අරගෙන මම ට්‍රාන්සිස්ටරේ එමීටර් පින් එකට මේ විදියට පාස ගත්තා. ට්‍රාන්සිස්ටරේ බේස් පින් එකට මම මේ විදියට තව වයර් කෑල්ලක් පාස ගන්නවා. මේ රූප සටහනේ විදියට වයර් ටික පාස ගත්තට පස්සේ ට්‍රාන්සිස්ටරේ එමීටර් පින් එකටයි ලයිට් පටියේ ධන පින් එකට අපි 12 load ලබා දෙන්න ඕනේ. ඊට පස්සේ අපි මේකේ ඔඩියෝ ඉන්පුට් එක විදියට අපි ඇම්ප් එකට දෙන ඉන්පුට් ලයින් එකක් තමයි දෙන්න ඕනේ. කිසිම වෙලාවක ඇම්ප් එකෙන් අවුට් වෙන ස්පීකර් වලට අවුට් වෙන ලයින් එක මේකට දෙන්න එපා. ඉතින් අද වීඩියෝ එක නම් ඉවරයි. ඕගොල්ලන්ගේ යාළුවන්ටත් මේ වීඩියෝ එක බලන්න මතක ඇතුව ෂෙයා කරන්න. ඕගොල්ලන්ගේ අදහස මොකක් වුණත් යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. අපේ channel එක තාම subscribe කරලා නැත්නම් යට තියෙන subscribe button එක click කරලා bell icon එක click කරන්න.